හායි. හායි. කොල්ලට සොරි වෙනවා. කවුද මේ? මං මෝහිනි. මං ඉරෝසාන්. ඔයා මොකද මේ? මෙතන තමයි මගේ ජීවිතේ නැති වුණ තැන. එහෙමද? මං මරු තැන. යන්න. ඉන්නවා. යන්න එපානේ. මං දුකින් දුක අහන්න කවුරුත් නෑ. දුක අහන්න දන්නෙත් නෑ. කමක් නෑ කියන්නකෝ. මං පරලෝකෙන් ලස්සන සෙස්සි යකෙක් සෙට් කරගත්තා. ඌ දැන් මං කියන ඒවා කනකට ගන්න. කන් දෙක පිරලා තියෙන වෙන කෙනෙක් කියන ඒ වගේ. යක්කුන්ටත් ලව් ප්‍රශ්න. ඔයා ඔය හිතන්න එපානේ. කාට කියන්නද අනේ? හැමදාම රෑ 12ට මාව බලන්න කුණුසොහොන ළඟට ආපු ඌ දැන් ඒ පැත්තවත් හැරිලා බලන්නේ. දැන් බලන්නේ වෙන කෙනෙක් දිහා. මටත් දුකයි අනේ. ඔයා ඔය හිතන්න එපා. කොහොමද අනේ එහෙම ඉන්නේ? එයා ඉස්සර හැමදාම ඇටකටු ෆෝන් එකෙන් ඔන්ලයින් මට මැසේජ් කරා. දැන් ඔන්ලයින් වෙන කෙනෙක් කියන දෙයක් අහන් ඉන්නේ. ගිජ්ජ කූට පර්වතය තියලා ගිජ්ජ තලන්න ඕන ඕක කිව්වා. නංගි ඔයා වෙන යකෙක් හොයාගන්න. එහෙම කියන්න එපානේ. ඉස්සර මං ගැන හැම වෙලේම හිතුව මගේ අක්ක පණ. දැන් හිතන්නේ වෙන කෙනෙක් ගැන. කවුද හලෝ තමුසේගේ ඔය අක්ක පණ හැම වෙලේම ඇහුම්කන් දෙන බලන්න යන ඔන්ලයින් බලන හිතන වෙන කෙනා. පොලිටිකල් කරන රංජිත් සර් අනේ. යක්ක පණ මේ ලෝකෙට ඇවිල්ලා ඒ සර්ගේ ක්ලාස් වලට ගිහින් අහගෙන ඉන්නවා. ඉතින් හරිනේ පරලෝ නෙමෙයි හොරෝපතාන ගලෙන් බිඳුනව කැකිරාව විලච්චිය වගේ මොන අස්සක හිටියත් අනුරාධපුර ළමයි පොලිටිකල් ඉගෙන ගන්නේ නේ රංජිත් සර් ගාවට. එයා ඒ තරම් හොඳයිද? නැතුව වසර 25 පුරාවට සෑම වසරකම පන්තියෙන් තුනෙන් එකක් කැම්පස් යවන ලංකාවේ එකම පොලිටිකල් පන්තිය මේක. ඒ විතරක් නෙමෙයි මයින්ඩ් මැප් ක්‍රමයට තියරි එවලෙම කටපාඩම් කරවලයි ඔයාලව පන්තියෙන් එළියට එවන්නේ. 2028 නව පන්ති ආරම්භයට අවුල් වල ක්ලාස් යන්නේ නැතුව ඔයා සෙනසුරාදා ඉරිදා උදේ 11 ඉඳන් 1 වෙනකන් අනුරාධපුර විස්ටා ආයතනයට ඇවිල්ලා බලන්න. ලංකාවේ කොහෙ හිටියත් ඔන්ලයින් ජොයින් වෙන්න පුළුවන්. ජූලි 6 තියෙන ෆස්ට් සෙමිනාර් එකට ෆ්‍රී ජොයින් වෙලා බලලම තීරණය කරන්න පළවෙනි කමෙන්ට් එකේ තියෙන WhatsApp group එකට දැම්ම ජොයින් වෙන්න. එහෙනම් මේ බබා පොඩ්ඩක් අල්ල ගන්නවද? ළමයා නෙමෙයි මෙන්න මේ පොත පොඩ්ඩක් අල්ලගන්න. 2026 27 28 ක්ලාස් යන හැමෝටම රංජිත් සර් හදලා තියෙන 100ට 100ක් ලකුණු ගන්න පුළුවන් පේපර් එකම කවර් වෙන MCQ පොත මේක. ෆිසිකල් අය ක්ලාස් එකෙන් ගනි. ඔන්ලයින් අයට මිලදී ගන්න ඕන නම් මෙන්න මේ නම්බර් එකට මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක මැසේජ් එකක් දාලා 120ක ඩිස්කවුන්ට් එකක් එක්ක මිලදී ගන්න. මෙයා පොලිටිකල් ගැන හොඳට දන්නවනේ. සාමාන්‍ය.